ගැනීමට. අප මේ වීඩියෝව තිරය මත දිස්වේවි, අප එය නරඹමු. අධ්‍යාපන ආයතනික නිර්මාතෘ අධිපති උපදේශක කලාකාමී විශේෂඥ ඡායාකර්ම වේද විශාරද අනුජ ලවන් සෝමරත්න සිල්වා මහතා ශ්‍රී ලාංකේය හා විදේශීය අධ්‍යාපන ක්ෂේත්‍රයේ පිළිගත් ප්‍රමුඛ පෙළේ විද්වතෙකි. ලොව පුරා රටවල් 173ක් ඡායාරූප ශිල්පීන් 117,542ක් ඡායාරූප 418,000ක් අතරින් ඩේලි ලයිෆ් අංශයේ 35 Awards Russia තරගාවලියේ හොඳම ඡායාරූපය ලෙසින් තේරී පත්වීම, එලෙසින්ම 35 Awards Russia ජාත්‍යන්තර තරගාවලියේ ජූරි සභිකයෙකු ලෙසින් තේරී පත් වූ ප්‍රථම ලාංකිකයා වූයේද මෙතුමානන්ය. දෙස් විදෙස් ලෝකය තුළ ඍජුග්‍රහණ රාශියක්ම ස්පර්ශ කරමින් විශිෂ්ට ගණයේ සම්මාන 170කට අධික ප්‍රමාණයකට හිමිකම් දරන ලාංකේය ඡායාරූප කලාව වෙනස්ම මානයක රඳවා තැබූ අංක එකේ සන්නාමය මෙතුමන්ය. ඡායාරූපකරණ කලාව නේකවිධ කැමරා කෝණයන් තුළින් ග්‍රහණයට හසු කර ගනිමින් ලාංකේය ඡායාරූප කලාවේ සාඩම්බරය ජාත්‍යන්තරය තුළ ස්ථාපිත කළ එතුමන් සිය සකල විධ ප්‍රතිභාවන් වසර 9කට අධික කාලයක් මුළුල්ලේම අනාගත පරපුර වෙත නිර්ලෝභීව දායාද කරමින් හෙට ලොව කලාවේ ඇසින් විනිවිද දකින්නට ඔවුන්ට හුරු කරමින් පවතී. සඳ අහසේ දිගහැරුණු සමන් පරසර මෙන් සුඳුරු සිතුවිලි සමගින් ප්‍රවීණ නවීන චිත්‍ර කලාගාරයේම විශිෂ්ට ආචාර්ය අනුජ ලවන් මහතාගේ සේවාවන් අභිබවා ආ ඒ කලා ගමන් මගේ ආශ්චර්යමත් අභිමානය මෙලෙසින් දිගහැරේ.